Hello friends, අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහක් ගැන තමයි කතා කරන්නේ. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කෝඩින් දැනුමක් නැතුව ඔයාගේ ඕනම Arduino project එකක් තනියම කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මම චේතන විශ්මික. ඉතින් අපි මේ විදිහට කෝඩ් ජෙනරේට් කරගන්න වෙන මේ ChatGPT Ai එක පාවිච්චි කරලා අපි මුලින්ම ChatGPT Ai එක setup කරගමු. මුලින්ම ඔයා web browser එකක් open කරගෙන ChatGPT කියලා search කරගන්න. ඊළඟට ඔයාලා මෙතන උඩින් මේ link එක click කරගන්න. ඊළඟට මෙතන sign up click කරන්න. ඊළඟට ඔයාලා මෙතන තියෙන continue with Google කියන button එක click කරන්න. ඊළඟට ඔයාලා මෙතනින් කැමති account එකක් select කරගන්න. ඊළඟට ඔයාලා මෙතන first name එක last name එක සහ birthday එක සඳහන් කරන්න ඕනේ. ඊළඟට මේක continue කරන්න. ඊළඟට ඔයාලා මෙතන වැඩ කරන phone number එකක් දෙන්න ඕන. දැන් ඔයාලගේ phone number එකට ආපු code එක මෙතන type කරගන්න. හරි ඉතින් අපි දැන් AI එක setup කරගෙන ඉවරයි. හරි ඉතින් මම මුලින්ම ඔයාලට LED blinking code එක generate කරලා පෙන්නන්නම්. ඔයාලත් මේ විදිහට type කරගන්න. ඊළඟට enter key එක press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට code එක generate වෙනවා. ඊළඟට ඔයාලා මෙන්න මෙතන උඩ තියෙන copy code කියන button එක click කරගන්න. ඊළඟට ඔයාලා Arduino IDE එක open කරගන්න. අපි copy කරගත්තු code එක දැන් මෙතනට paste කරගන්නවා. දැන් මම මේක මගේ board එකට upload කරගන්නම්. මම මේ විදිහට board select කරගෙන port එකක් select කරගෙන මම මේ විදිහට upload කරගන්නවා. හරි දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් Arduino board එකේ blinking code එක run වෙන හැටි. ඉතින් මෙතනදී Arduino board එකේ bulb එකක් blink වෙනවා සහ අමතරව අපිට 13 වෙනි pin එකටත් bulb එකක් සම්බන්ධ කරගන්න පුළුවන්. මේ විදිහට තමයි LED blinking code එක වැඩ කරන්නේ. හරි ඉතින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා Arduino එකේ YouTube channel එක සම්බන්ධව. ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් මගේ YouTube channel එකේ videos බලන viewers ලගේ 85%ක්ම YouTube channel එක subscribe නොකර තමයි videos බලන්නේ. ඔයාලා තාමත් Arduino එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක දිගට එකතු වෙලා ඉන්න. හරි ඉතින් ඊළඟට මම ඔයාලට ultrasonic sensor එකෙන් distance එක measure කරගන්න පුළුවන් code එකක් generate කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට type කරගන්න. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට code එක generate වුණා. දැන් මේ copy code button එක click කරගෙන Arduino IDE එකට code එක paste කරගන්නවා. හරි ඉතින් මෙතන උඩම අපිට බලා ගන්න පුළුවන් trigger pin එකයි echo pin එකයි සම්බන්ධ කරලා තියෙන pins දෙක. හරි ඉතින් මේ ප්‍රොජෙක්ට් එකට ඕන වෙනවා Arduino board එකක්. ඉතින් මම මේකට Arduino Uno board එකක් තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට breadboard එකක් සහ ultrasonic sensor එකක්. ඉතින් අපි ultrasonic sensor එකේ ground pin එක Arduino board එකේ ground pin එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට ultrasonic sensor එකේ echo pin එක Arduino board එකේ 10 වෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට ultrasonic sensor එකේ trigger pin එක Arduino board එකේ 9 වෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. අවසානයේ ultrasonic sensor එකේ VCC pin එක Arduino board එකේ 5V pin එකට සම්බන්ධ කරගන්නවා.
අපි කෝඩ් එක අප්ලෝඩ් කරගමු. දැන් ඔයාලා සීරියල් මෝඩ් එක ඕපන් කරගන්න. දැන් ඔයාලා බලාගන්න පුළුවන් අල්ට්‍රාසොනික් එකත් මගේ Arduino මෙගා බෝඩ් එකත් අතර දූර මෙන්න මේ විදියට අපේ සීරියල් මෝඩ් එකේ පෙන්නනවා සෙන්ටිමීටර්ස් වලින්. ඉතින් මේ විදිහට තමයි මේ කෝඩ් එක වැඩ කරන්නේ. ඉතින් මම ඔයාලට මේ පෙන්නුවේ සරල උදාහරණ දෙයක් විතරයි. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට ඕනම ප්‍රොජෙක්ට් එකකට අවශ්‍ය විදිහට කෝඩ් එක ජෙනරේට් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට ඉංග්‍රීසි වලින් ටයිප් කරගන්න අමාරු නම් ඔයාලට පුළුවන් සිංහලෙන් ටයිප් කරගෙන Google Translate පාවිච්චි කරලා ඉංග්‍රීසි වලට ලේසියෙන්ම කන්වර්ට් කරගන්න. ඉතින් ඒ විතරක් නෙවෙයි ඔයාලා කෝඩ් එක අප්ලෝඩ් කරද්දී errors આવොත් ඒ error එක මෙන්න මේ විදිහට copy කරලා ChatGPT එකට දුන්නම එයා errors fix කරන්නත් අපිට ගොඩක් උදව් කරනවා. හරි මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවරන්නේ. ඔයාලා තාමත් Arduino YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන ඔතකොට subscribe button එක press කරලා YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ දවසේ පළින් comment කරන්න. ඔයාගේ යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අපි ඉක්මනටම හමුවෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.